සජීව දර්ශන ලබා ගැනීමට ජාතික නාලිකාවට අවස්ථාව ලැබිනා. ආ මේ මොහොතේ රැඳී සිටින්නේ වවුනියාව ගුවන් හමුදා කඳවුරේ. වන්නි මානුෂික මෙහෙයුමේ අවසන් අදියරේදී මුලතිව් කැලේ එල්.ටී.ටී. ඉදිරි ආරක්ෂක වළල්ලට ප්‍රහාරයක් සිදු කිරීමටයි මේ සූදානම් වන්නේ. ශ්‍රී ලංකා ගුවන් හමුදාව මේ සඳහා තෝරාගත්තේ MI-24 ප්‍රහාරක හෙලිකොප්ටර් යානාමන් දෙකක්. මෙවන් ප්‍රහාරයකදී කළ යුතු මූලිකම කටයුත්තක් වන්නේ ඒ නිසි අයුරින් සැලසුම් කිරීමයි. පාබල හමුදාවන්ගේ ඉල්ලීමට අනුව මෙම ප්‍රහාර සිදු කරනු ලබනවා. මෙවැනි ගුවන් ප්‍රහාර මගින් පාබල හමුදාවන්ට අවම හානියකින් ඉදිරියට යාමට අවශ්‍ය පරිසරය සකස් කරනු ලබනවා. මෙම ප්‍රහාරය සඳහා රොකට් අවි භාවිතා කර සතුරාගේ බලය විඳ දැමීමටයි සූදානම් වන්නේ. ගුවන් හමුදාවේ MI-24 ප්‍රහාරක හෙලිකොප්ටර් බලගණය මාවිල් ආරු සමයේ සිට අද දක්වා මෙවන් මෙහෙයුම් 217ක් සිදු කර ඇති අතර LTT මර්මස්ථාන 247ක් සුණු විසුණු කර අවසන්. ගුවන් හමුදාවේ ගුවන් නියමුවන්, අධිකරුවන් හා ඉංජිනේරු පක්ෂාංගය මේ සඳහා පූර්ණ කැපවීමෙන් කටයුතු කරන ලබන දැන් සියල්ල සූදානම්. මෙහෙයුම ආරම්භුණා. අප දැන් ක්‍රමයෙන් ඇදෙන්නේ මුලතිව් දෙසට. මුලතිව් මහා වනාන්තරයේ තීරණය අවශ්‍ය ඉලක්කයට ක්‍රමයෙන් සමීප වෙනවා. මේ අවස්ථාවේදී මේ MI-24 ප්‍රහාරක බලගණයේ ගුවන් යාන හෙලිකොප්ටර් දෙකක් පාවිච්චි කරමින් මේ ප්‍රහාරය එල්ල කිරීමට සූදානම් කරනවා. ගුවන් නියමුවන් අවශ්‍ය ඉලක්කය හඳුනාගත්තා. ඊයේ දවස තුල සිදු කළ ප්‍රහාරයන්ෙහිදී LTT කාලතුවක්කු දෙකකට ප්‍රහාර එල්ල කර